හන්දියේ පළවෙනි එක හැම වෙලේම try කරන්න. තමන්ගේ ඉස්කෝලේ ඉන්න සිංගල මීඩියම් එකේ ඒ කියන්නේ grade first ඉන්නවනේ. grade first වෙන try කරන්න. තමන්ගේ ක්ලාස් එකේ පළවෙනි එක වෙච්ච කෙනෙක් grade first වෙන try කරන්න. ඒ වගේම තමන්ගේ ක්ලාස් එකේ පළවෙනියව පළවෙනියව පිටිපස්සෙන් යන්න මේ තමන්ගේ ක්ලාස් එකේ පළවෙනියව තමන්ගේ ක්ලාස් එකේ පළවෙනියව වෙන්න අනිත් අය try කරන්න. එතකොට එකපාර වැඩ දෙකම වෙනවා. එතකොට ඔයා යම් හේකින් අර තමන්ගේ ක්ලාස් එකේ පළවෙනියා පහු කරනකොට ඒ කලින් ටර්ම් එකේදී ඒ ක්ලාස් එකේ පළවෙනියා අර සිංගල මීඩියම් එකේ ඉන්න පළවෙනියව ළඟට හරි ගිහින් තියනවා නම් දෙන්නම ඉස්සරහට ගිහින් තියෙන්නේ. We rise together, right? We rise together. එතකොට අන්න ඒක හැම වෙලේම පාවිච්චි කරන මේක ලස්සන ස්ලෝගන් එකක්. හරිද? ඇත්තම කතාව මේක කීජ කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන් ලස්සන ස්ලෝගන් එකක්. හරිද? නමුත් මට අර ෆස්ට් ක්ලාස් කෙමිස්ට්‍රි කියන ස්ලෝගන් එක මට අතාරින්න බෑ. නැත්තම් මේ ස්ලෝගන් එක මම ගන්නවා. හරිද? ඒ තරම් ලස්සන ස්ලෝගන් එකක්. We rise together, right? We rise together. selfishness එක පැත්තක දාන්න, right? selfishness එක පැත්තක දාන්න selfless වෙන එක තමයි හොඳම selfishness එක. පැහැදිලිද කතාව? selfless, right? selfless වෙන එක තමයි හොඳම selfishness එක. හොඳට ඒක තේරුම් ගන්න. right? ඒ කියන්නේ යුනිවර්සිටි එකේදී මම ළමයින්ට අනෙත් අයට කියලා දෙන්න ඒ ළමයි යම් ප්‍රමාණයක් ඉස්සරහට ආවා. ඊට වඩා මම ඉස්සරහට ගියා. අන්න ඒක තේරුම් ගන්න. මම යුනිවර්සිටියේ හිටපු මගේ බැච් වල හැමෝටම එක ඒවා කියලා දීලා තියෙනවා. මම මේ ඉගෙන ගන්න හැමදේම කියලා දීලා තියෙනවා. එක වචනයක් නැහැ. ආයි මට මේක මේ එක්සෑම් එක වෙලාවේදී මම මේක තියාගෙන ඉන්න ඕන අරයට වඩා ස්කෝර් කරන්න. ජීවිතේට එහෙම හිතලවත් නැහැ. නමුත් ළමයි එහෙම හිතලා මට කියලා තියෙනවා. right? එහෙම හිතලා මට කියලා තියෙනවා මගේ සීනියර් බැච් එකේ අයියලා මට කියලා තියෙනවා. සීනියර් බැච් එකේ අයියලා මට කියලා තියෙනවා සසංක ඔයා ඔය කම්පිටිෂන් එකක් හදාගන්නේ ඔයාටමයි. ඔයා කම්පිටිෂන් එකක් හදාගන්නේ ඔයාටමයි. ඒ නිසා එක තමන්ගේ බැච් එකේ යන සබ්ජෙක්ට් එක ගන්න එක නවත්තන්න කියලා. ඒක හරිම ගොන් වැඩක්. හරිද? ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ බැච් එකේ ළමයින්ට දෙයක් ඇහුවොත් බොක්කෙම හරිද? කියලා දෙන්න පුළුවන් උබරිමෙන් අනිවාර්යෙන් කියලා දෙන්න. එතනින් ඔයා අඩි 10ක් ඉස්සර අනෙත් එක්කෙනා අඩි 2ක් ඉස්සරහට එනකොට ඔයා අඩි 10ක් ඉස්සරහට යනවා. දෙයක් කියලා දෙන්න පැහැදිලි කරනකොට ඔයාට එන ඒ අන්ඩර්ස්ටෑන්ඩින් එක කවදාවත් තනියෙන් පැත්තට වෙලා වැඩ කරලා ගන්න බෑ. ඒක තේරුම් ගන්න. ඒකයි මම කිව්වේ selfless වෙන එක තමයි හොඳම selfish විදිය. selfish වෙන්නේ මොකටද? ඉස්සරහට යන්නනේ. අනිත්‍යය පහු කරගෙන ඉස්සරහට යන්නේ selfish වෙන්නේ. එතකොට ඉස්සරහට අනිත්‍යය පහු කරගෙන ඉස්සරහට යන්න selfish වෙනවා නම් අනිත්‍යයට දෙයක් කියලා දෙන්න ඒ තමයි අනිත්‍යය පහු කරගෙන ඉස්සරහට යන්න තියෙන හොඳම විදිය. ඒක තමයි හොඳම විදිය. පැහැදිලිද කතාව? එහෙම කියලා දැන් අර අනිත්‍යය අහගන්න නැතු යන්න එන්න එපා අර ඕගොල්ලන්. හරිද? දැන් මෙයා අපි මෙයාගෙන් අහගන්න ගියොත් එහෙමනේ අනිත්‍යය හිතන්නේ. අපි මෙයාගෙන් අහගන්න ගියොත් මෙයා ඉස්සරහට යයි. ඒ නිසා අපි මෙයාගෙන් අහගන්න යන්න බෑ. ඒ ඉතින් ඔය නරක පැත්තම ගන්න එපා. එච්චරේ කතාව. හරි. එතකොට කියලා දෙන්න ඇයි ගොඩක් ඉදි. මං කියන්නේ අනිත් එක්කෙනා බැලලා එලෙව්වත් කමන්නේ කියලා දෙන්න. නැත්තම් දෙහි ගහකට හරි කියන්නේ. හරිද? දෙහි මං නිකමඩ කියන කතාව තමයි යුනිවර්සිටි එකේදී ළමයින්ට දෙහි ගහකට හරි කියලා දෙන්න. දෙහි ගහකට හරි කියලා දෙන්න ඒත් හොඳයි. එතකොට දැන් කට්ටියත් එක්ක ෂෙයා වෙද්දී එන වැදගත්ම දේ මේකනේ. වැදගත්ම දේ ඔයා දෙයක් කියලා දෙන්න යනකොට සමහරක් විට අනිත් එක්කෙනා ඒ වාගේ යාළුවා ඔයාගෙන් questions අහනවා. ඒ questions අහන්නේ කොහොමද? ඒ questions අහන්නේ සමහරක් විට ඔයාව පාගන්න. ඒ කියන්නේ ඔයාව පල්ලෙහාට ඇදලා දාන්න තමයි ප්‍රශ්නේ අහන්නේ. හොඳයිනේ. එයා ඔයාට උත්තර දෙන්න බැරි ප්‍රශ්නයක් අහනකොට තමයි ඔයාට තේරෙන්නේ ඔයාටත් මේ ගැන ලොකු අන්ඩර්ස්ටෑන්ඩින් එකක් නැහැ කියලා. ඊට පස්සේ ඔයා මොකද කරන්නේ? ඔයා ස්ටඩි කරනවා. දැන් මම උගන්වනවා කියනකො මම උගන්වන මුල් කාලේ මගෙන් සමහර ළමයි මගෙන් ප්‍රශ්න අහනවා. දැන් ඇත්තටම ගත්තොත් එහෙම ප්‍රශ්න අහලා මාව අමාරු දාන්න පුළුවන් ප්‍රමාණය සෑහෙන්න අඩුයි. දැන් මාව ඩිවෙලොප් කරන්නේ ඇත්තටම දුර්වල ළමයි. දැන් දුර්වල ළමයි මාව ඩිවෙලොප් කරනවා කියලා කියන්නේ දුර්වල ළමෙක්ට මම සබ්ජෙක්ට් එක තවත් ලේසි කරන්න මේක හොඳ ක්‍රියේටිව් විදිහට හදන්න මම දඟලනවා. එතකොට දැන් ප්‍රශ්න මාව ඩිවෙලොප් කරන්නේ දැන් දුර්වල අය. ඒ කාලේ ටියුෂන් එකට ආපු ගමන් රයිට් මම දුර්වලයි. මම දුර්වල නිසා දක්ෂයෝ මොනවද කරන්නේ මාව ප්‍රශ්න අහනවා. මගෙන් ප්‍රශ්න අහලා සමාවෙට මට ප්‍රශ්න වලට උත්තර දෙන්න බැරි කරනවා.
ඒ උත්තර දෙන්න බැරි කරාට පස්සේ right මට මේ ළමයා නැති වුණාට කමක් නැහැ. මෙයා මම අදක්ෂයි කියලා ගෙදර ගියාට කමක් නැහැ. හැබැයි මම මේ කැල හදාගත්තොත් මේ ළමයාට මම තව ළමයි 10 දෙනෙක් අනාගතයේදී මට එනවා. ඒ ළමයි 10 දෙනෙක්ට හරියන මම සබ්ජෙක්ට් එක හදා ගන්නවා. ආන්න එහෙම හිත හිතා තමයි අපි ඉස්සරහට යන්න ඕනේ. පැහැදිලිද? ඉතින් ඒ නිසා ළමයි ඔයාගෙන් ප්‍රශ්න අහනවා නම් අහන්නේ අනිවාර්යෙන් ඔයාට බැරි කරන්න. ඒ බැරි කරන්න ප්‍රශ්නයක් ඇහුවට පස්සේ ඒක ගෙදර ගිහින් ආපහු ස්ටඩි කරන්න. ඒ ස්ටඩි කරලා ඇවිල්ලා ආපහු ඒ ළමයාට කියලා දෙන්න. අපි ඔහොම යුනිවර්සිටි එකේදී ඉස්සරහට ගියේ මේ ටියුෂන් ෆීල්ඩ් එකට දැන් ඇවිල්ලා අවුරුදු 10ක් වෙනවා. ඒ අවුරුදු 10ත් අපි අද ඉන්න තැනට ආවේ ඒක එහෙමයි. පැහැදිලිද කතාව? ඒ නිසා ඒ දේවල් මේවා ඔයාලා නොහිතන සහ වැදගත්ම දේවල් මේවා තමයි ඔයාලා නොහිතන තැන් වලට ඔයාව අරන් යන දේවල්. පැහැදිලිද කතාව? right.